කෙට්ටු වෙන්නද ඕනේ? එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයා මොන විදිහට කෙට්ටු වෙන්න කැමති කෙනෙක් වුණත් ඔයාට කතා කරන්න තියෙන්නේ සිත්ත.lk අපිට. ඒ කියන්නේ පැණි බීලා ඔයා කෙට්ටු වෙන්න කැමති කෙනෙක් නම් ඔයාට ගන්න තියෙන්නේ මේද සමනී පැණි එක. එහෙම නැත්නම් සමහරු ඉන්නවනේ ටැබ්ලට් වගේ බීලා කෙට්ටු වෙන්න කැමති අය. ඔන්න ඒ වගේ අයට උදර මටු ටැබ්ලට් එක තියෙනවා. මේකෙන් ඔයාට ඇඟ විතරක් නෙමෙයි බඩ අඩු කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේක. මේ දහර වටි ලේඛනී වටි මේ දෙකම එකට පාවිච්චි කරන්න ඕනේ. මේකේ තියෙන්නේ ටැබ්ලට් දෙකක්. ඒ වගේම තමයි සමහරු ඉන්නවනේ ගොඩක් බිසි අය. ඒ කියන්නේ ඔෆිස් යනවා, එයාලට මොකුත් පාවිච්චි කරන්න වෙලාවක් නැති, නිතරම ඉඳගෙන වගේ ඉන්න අය. අන්න ඒ වගේ අයට ගන්න පුළුවන් සුදු ලුණු උළුහා ටී බෑග් එක. මේක විනාඩි දෙකක් වගේ තමයි යන්නේ ඔයාට හදාගන්න. රහට කාලා කෙට්ටු වෙන්න කැමති නම් ඔන්න ඒ වගේ අයටත් ගන්න තියෙනවා ගොරක චූර්ණය කුරුඳු මී පැණි මිශ්‍රණය. ගොරක කියලා කියන්නේ ඔයාගේ ඇඟේ තියෙන අනවශ්‍ය මේ දේ දහනය කරන්න පුළුවන් ඖෂධයක්. මේක නිතරම ඔයාලා කැම වලට ගත්තත් මේ දේ දැනගෙන හිටියේ නෑනේ නේද? ඔයාට දැන් ගොරක මිශ්‍රණය අරගෙනත් කෙට්ටු වෙන්න පුළුවන්. කුරුඳු වලුනේ මී පැණි වලුනේ කෙට්ටු වෙන්න පුළුවන් කියලා දැනන් හිටියට හොඳ මී පැණි වලට හොයාගන්න තිබුණ නෑනේ. එහෙනම් මේ දෙකම එකට දාලා තියෙන කුරුඳු මී පැණි මිශ්‍රණය ගත්තත් ඔයාගේ ඇඟේ තියෙන අනවශ්‍ය මේ දේ දහනය කරලා ඔයාගේ අධික තරබාරුව පාලනය කරගන්න පුළුවන් මෙන්න මේ තියෙන ප්‍රොඩක්ට් වලින්. ඔයාලා මේ දේවල් වලින් මොන දේ ගත්තත් ඔයාගේ ඇඟ එහෙම නැත්නම් බඩ අඩු කරගන්න පුළුවන්. ඔයා කැමති විදිහට අරගෙන කෙට්ටු වෙන්න කතා කරන්න සිද්ධ.lk අපිට. ඔයත් සිද්ධ.lk එකෙන් රුපියල් 5000 හෝ 5000ට වැඩියෙන් ලබා ගන්න ඕනම මිලදී ගැනීමකට ඔයා ලංකාවේ කොහේ හිටියත් ඩෙලිවරි ෆ්‍රී.